යාළුවනේ අද මේ සැටලිම අපි ගලවන්න හදන්නේ. මේක දාලා දැන් දවස් 15ක් විතර වෙනවා. ගඩි 1800ක් විතර තියෙනවා මේකේ. බලමු ඉතින් අපි අද දවසක මේක ගලවලා ඉවර කරන්න පුළුවන්ද කියලා. තනියෙන් මං ගලවන්නේ. තව එක්කෙනෙක් ඉන්නවා. දැන් නම් කාමරේක මුක්කු ගලවලා ඉවරයි. ඔයගොල්ලන්ට මං ගලවලා ඉවරලා ෆුල් වීඩියෝ එකක් දාන්නම් මේකේ. බලන්නකො කොහොමද අපේ වැඩ කියලා. ඔයගොල්ලෝ ළඟ වැඩ තියෙනවා නම් අපිට කතා කරන්න. සැට්ලින් ගහලා තියෙනවා අපි 800ක් 900ක් විතර. පඩි පෙළ අර මෙහෙම ප්‍රශ්නයක් නෑ. ඕන විදියට ගහනවා. ඉතින් මම මේක ගලවලා ඉවරලා වීඩියෝ එකක් දාන්නම්. මේ පුළුවන් තරම් මේක සබ්ස්ක්‍රයිබ් කරන්න, බලන්න, ලයික් කරන්න. ඒක අපිට කරන ලොකු උදව්වක්. මේ සැට්ලිම 1800ක් විතර තියෙනවා. බලමු ඉතින් අපි.